අපිට M එක කියලා ලැබුණේ මේක දෙකෙන් ගුණ කරලා මූල තුනෙන් බෙදපුවම නවය. M එක සමානයි 2m බෙදීම මූල තුනක් වෙනවා. එහෙම වුණොත් එහෙම අපිට මෙතන v 2 කියන එක එන්නේ ඒ කියන්නේ අනුක්‍රමණය වගේ හතරක් මේ කියන්නේ අනුක්‍රමණය වගේ හතරක් ඒ නිසා අපිට ගන්න වෙන අනුක්‍රමණය වගේ හතරක් කියන්නේ හතරයි එන්නේ ඒ නිසා අනුක්‍රමණය වගේ හතරක් තමයි වාතයේ දෙන ප්‍රවේගය ප්‍රස්ථාරයේ අනුව ප්‍රස්ථාරයට අනුව හැදෙනකොට ගැමාසී බෙදීම කියන්නේ v වලට හතරෙන් එක ඒක තමයි අනුක්‍රමණය එතකොට ගෙමාටි බෙදීම මගේ වර්ගමූලයේ 4 එකයි කියලා කියද්දී මේ ප්‍රස්ථාරය අඳින ක්‍රමයට එන්නේ මෙතනින් m කියන්නේ මෙන්න මේ අගේ. එතකොට මම ඒක තමයි මේ ගත්තේ. එතකොට ඒත් එක්ක v එන්නේ r ගෙමාටි බෙදීම නම් මෙතනට v ලිව්වොත් එහෙම v කියන්නේ 4යි. ඒ නිසා v එකට අදාළව 4m කියලා ගන්න පුළුවන්. v එකට අදාළව 4m එම v දෙක කියන්නේ 4m 1 ඒ වෙලාවේ තිබ අනුක්‍රමය. එතකොට m එක කියන්නේ 2m බෙදීම මුල තුන. ඒ කියන්නේ v දෙක සමානයි 8m බෙදීම මුල තුන. ගොඩාක් ලේසිතු ග්‍රීමන්නේ ඉදා වේ. සමහර ඒවා මම ඉදිරියට එනවා ඉතින්. ඔයාලට පැහැදිලි බෝඩ් එක පේනවද? ප්‍රශ්නක් 30. සුමට තිරස් පෘෂ්ඨයක් මත u ඒකාකාර වේගයෙන් ගමන් කරන පරිේශනාත්මක දක්වක ඇති. වැනි වලින් කැපිටල් M ස්ථාන්දයක් ඒ පතුල ඇති සිදුරක් තුළින් t කාලයකදී නිදහසේ පහළට වැටේ. ඩක්වේ ඒකාකාරී u වේගයේ පවත්වා ගැනීම සඳහා ඒ මත යෙදිය යුතු අමතර බලය කුමක්ද? මෙහෙම තියෙන එක වැලි කියනවා. මේ කියන්නේ සුමට බිමක් මත. ඔය කියන්නේ සුමට බිමක් මත. u ඒකාකාර ප්‍රවේගයේ පරිේශනාත්මක දක්වක ඇති වැලි m ස්කන්ධයක එහි පතුල ඇති සිදුරක් තුළින් t කාලයකදී නිදහසේ පහළ වැටේ. දක්වේ ඒකාකාර u වේගයේ පවත්වා ගැනීම සඳහා ඒ මත යෙදිය යුතු අමතර බලය කුමක්ද කියලා අහන්නේ. එතකොට අපිට බලය ගන්න පුළුවන් ගම්‍යතා වෙනස් වීමේ සීක්‍රතාවය කියලා. අපිට ගන්න පුළුවන් බලය කියන එක ගම්‍යතා වෙනස් වීමේ සීක්‍රතාවය කියලා. හැබැයි මෙතන නම් ගම්‍යතාව අඩු වීමක් වෙන්නේ. ගම්‍යතාව අඩු වෙනවා කියන්නේ මෙතනදී ඒකාකාර ප්‍රවේගය කියන්නේ ගම්‍යතාව අඩු වෙනවා. ගම්‍යතාව අඩු වෙනවා කියන්නේ ස්කන්ධ අඩු වෙන නිසා ගම්‍යතාව අඩු වෙනවා.
දක්වේ ඒකාකාර යුවේගේ පවත්වාගෙනීම සඳහා ඒමත් ඉදිරිතු අමතර බලය. අමතර බලයක් යොදනවා නම් ඒ කියන්නේ මේකට උඩින් වැඩි වටිනවා කියලා තිබ්බනම් ඒ වෙලාවේ බලය සමානයි ගම්මිතා වෙනස් වීමේ තීව්‍රතාවය. ඒ කියන්නේ ඒ වැටෙන වැලි ටික mu කියන ගම්මිතාවක් ලබා ගන්න. ලබාගෙන ගම්මිතා වෙනස් වීමේ තීව්‍රතාවය මෙහොම d කියලා ගත්තා සපරේට එකක් කියන එකක් නෙමෙයි. ඔච්චර මොනවාකින් බලය අවශ්‍ය වෙනවා මේ මේකට වැඩි වැටෙනවා නම් මේකේ වැඩි වැටෙනවා නම් ගම්මිතා වෙනස වෙන්නේ x සමානයි මුලින් ඒ වැඩි වලට ගම්මිතාව තිබ්බේ mu ඊට පස්සේ ඒක බිඳුවක් වෙනවානේ ඒ නිසා පසු ගම්මිතාවේ බිඳුවයි ඍණ mu ඒ කියන්නේ x සමානයි බලයක් විදිහට දෙන්න ඕන mu බෙදි නැත්නම් mu නේද mu බෙදි එකක් නැත්නම් ඍණ mu බලය විදිහට වෙන mu එතකොට උත්තරත් නම් ඍණ mu කියලා එකක් නැහැ t කාලයක් තුනනේ හරි mu බෙදීම t එතකොට mu බෙදීම t mu බෙදීම t කියන කාලය මේ උත්තරයක් නම් එක තියෙනවා හැබැයි මෙතන මම කියන්නේ මේක එන්නේ උලින් වැඩි වැඩිනවා නා තව තව මේකට වැඩි එකතු වෙනවා එතන මේකෙන් බර වැඩි වෙනවා එහෙම වුණොත් අමතර බලයක් දෙන්න ඕන දැන් ගාණ කියන්නේ මේකෙන් වැඩි වැඩිනවා මේකෙන් වැඩි වැඩිනවා කියන්නේ ඒකට අමතර බලයක් ඒකාකාරී ප්‍රවේගය රඳා ගන්න යෙදියු අමතර බලය කියන්නේ හරියටම දෙනවා නම් මෙහෙම දෙයක් වෙන්නවා දැන් වැලි වැටෙනකොට මේකේ වේගය අඩු වෙනවා මේකේ අඩු වෙන නිසා ප්‍රවේගය වැඩි කරගන්න බලයක් දෙන්න ඕන මෙතනදී වැලි ඒක උඩින් වැටෙනවා නම් දැන් වැලි හැරෙනවා නම් මේ බලය පද්ධතිය තුලින් දෙන්න ඕන අමතරව පිටින් දීලා නෙමෙයි පද්ධතිය තුලින් දෙන්න ඕන බලයක් ඒ කියන්නේ මේක වේගය වැඩි වෙන එක අඩු කරගන්නවා එතකොට ඍණ mu බෙදීම t කියලා එන්නේ. එතකොට ඍණ mu බෙදීම t කියන උත්තරයක් ඉන්නේ නැහැ. අමතර බලයක අපිට බලය අහන නිසා mu බෙදීම t කියන එක ඍණ නිසා දාන්න බෑ ධන කරලා. ඒකට හේතුව බලය කියන්නේ දෛතිකයක් නේ. මේ එන්නේ දිශාවත් එක්ක එතකොට. ඒ නිසා මේ බලය තියෙනවා අනෙක් පැත්තට. ඒ කියන්නේ මේක ඇත්තටම කරන්නේ බ්‍රේක් කරනවා. ඒ නිසා අමතර බලයක් දෙන්න ඕන නෑ. පද්ධතිය මගින් මේක නවත්ත ගන්න බලයක් තමයි යොදන්න ඕන. ඒ නිසා උත්තරේ ගන්න වෙන්නේ බිඳුව කියලා. උත්තරේ ගන්න වෙන්නේ බිඳුව කියලා. උත්තරේ දීලා තිබ්බ කීයද? 4 කියන්නේ ශුන්‍ය තමයි. ඔව්. ශුන්‍ය වේ. යොදන්න ඕන අමතර බලය බින්දුවයි මොකද හේතු වැඩි වෙන නිසා හරි ඊළඟට this දෙක ab ප්‍රක්ෂිප්ත දෙකක් පිළිවෙලින් විශාලත්වයේ v සහ v බෙදීම් දෙක ප්‍රවේගවලින් ප්‍රක්ෂේපණය කරනු ලබන්නේ එකම තිරස් පරාසයක් ලැබෙන පරිදි v ප්‍රක්ෂේපණය කරනු ලබන්නේ අංශක 30 කෝණයකින් නම් එෙහි ප්‍රක්ෂේපණ කෝණය කොහොමද? හරි. ඔතනදී
ප්‍රතික්ෂේප කරනවා අපි ගන්න ඕන ලබා ගන්න තිරස්පරාසය මෙතන තීටා කෝණයකින් ප්‍රක්ෂේපණය කරනවා නම් මෙතන u ප්‍රවේගයක් තියෙනවා මේ පැත්තට u cos තීටා ඉහළට u sin තීටා විදිහට මේක විභේදනය වෙනවා u sin තීටා සහ u cos තීටා කර විභේදනයක් වෙනවා එහෙනම් ඉහළට අපි s සමාන u තීටාන භාගයක් t වර්ගය දැම්මොත් මේ පරිසරය සඳහා ගතවන කාලය මෙතනද මෙතෙන්ද ඇති ස්ථිරස්ථාපනයේ බිඳුව ස්ථිරස්ථාපනයේ බිඳුව ආරම්භ ප්‍රවේගය u sin theta වැඩි කිරීම t මෙතන භාගයයි t t වර්ගය එහෙනම් භාගය t t වර්ගය මේ පැත්තට ආවොත් u sin theta වැඩි කිරීම t කියලා එනවා එහෙනම් tx එකට t එකක් ඇතුළත් වෙනවා එහෙනම් t කියන්නේ කාලය දෙකයි u sin theta අතරේ තියෙන g කියලා එනවා ඊට පස්සේ අපිට ඕන තිරස් ස්ථාපනය නම් මේ පැත්තට සමානයි ut දාන මේ කාලය තුළ මේක මේ පැත්තට r දුරක් යනවා r දුරක් යනවා අනේ r සමානයි එහෙනම් මේ පැත්තට තියෙන ප්‍රවේගය u cos theta. මේ විදිහට එනවා 2u sin theta වෙදී නුදි. ඒ කියන්නේ u වර්ගය u වර්ගය දෙකයි sin theta cos theta ගානේ තියෙනවා මෙන්න මේ දෙකයි sin theta cos theta කියන්නේ sin දෙකයි theta කියලා ඒ නිසා r සමානයි u වර්ගය sin දෙකයි theta වෙදී g කියලා නෝ ගාණික කියන්නේ එකම තිරස්පරාසය ලැබෙන විදිහට මේක ප්‍රක්ෂේපණය කරනවා කියලා. එහෙනම් ඒ එකකට අදාළව ඒ කියන්නේ ගාණික කියන්නේ එකම තිරස්පරාසයක් ලැබෙන විදිහට v සහ v බෙදීම දෙක ප්‍රවේගණි ප්‍රක්ෂේපණය කරනවා කියලා. ඒ නිසා අපිට මෙහෙම ගන්න පුළුවන් v ප්‍රක්ෂේපණය කරන්නේ ඉහි කියනවා. මම ඒ සඳහා දාන්නම් r කියන්නේ එහෙනම් a ප්‍රවේගයේ v v වර්ගය sin 2 θ බෙදීම තියෙනවා. ඕකේ කා b වලට ගත්තොත් තිරස්පරාසය r v බෙදීම 2 වර්ගය sin දෙවරක් 30 එකයි දෙකයි සමාන නිසා තිරස්පරා සමානයි ඒ නිසා v වර්ගය sin 2 θ බෙදීම g සමානයි v වර්ගයේ බෙදීම 4 g sin 60 g දෙක කැපිලානවා v වර්ගය කැපිලානවා sin 2 θ සමානයි 1 4 sin 60 කියන්නේ මූල තුන බෙදීම දෙක එහෙනම් sin 2 θ සමානයි මූල තුන බෙදීම 8 එහෙනම් 2 θ සමානයි sin inverse මූල තුන බෙදීම 8 එහෙනම් θ කියන්නේ 1 2 sin inverse මූල තුන බෙදීම 8
एक है उत्तरे हाथर उत्तरे हाथर ඊළඟට 33 තිස්තුමිනි ගාන ලිඳක් තුළ ලිඳක නැත ලිඳක් තුළ පොළව මතුපිට සිට මීට හතරක ගැඹුරකින් ලිඳක් තුළ පොළව මතුපිට සිට මීට හතරක ගැඹුරකින් ඇති ජලය මීට හයක ගැඹුරක් දක්වා ඉවත් කිරීමට සියයට 75ක කාර්යක්ෂමතාවයක් සහිත කියනවානේ සියයට 75ක කාර්යක්ෂමතාවයක් සහිත පොම්පයක් භාවිත කරයි මිනිත්තු වලට ඝන මීටර 45ක තීව්‍රතාවයකින් ඉහළට ජලය පොම්ප කිරීම සඳහා පොම්පේ ක්‍රියාකාරී යුතු අවම සමතාවය කොපමණද එතකොට ලිඳක තියෙන ලිඳක් තුළ පොළව මතු පිට සිට මීටර හතරක ඉඳන් පොළව මතු පිට ඉඳන් මීටර හතරක ඉඳන් මීටර හයක් දක්වා පොළව මතු පිට සිට යමුණට ජලය මීටර හයක යමුණට දක්වා ඉවත් කිරීමයි මෙතන මීටර 6යි මීටර 4ක් ගැඹුරින් ඇති ජලය මීටර 6ක් ගැඹුර උඩට පයවත් කිරීමට 75ක කාර්යක්ෂමතාවයක් සහිත පොම්පයක් භාවිත කරනවා හරි මිනිත්තුවකට ඝන මීටර 4.5ක තීව්‍රතාවයම ජලය පොම්ප කරා එතකොට සුටක් මෙන්න මෙහෙම හිතන්න පුළුවන් දැන්
මෙතනින් ජලය ඉවතට අරයි යනවා නම් ඒ කියන්නේ උඩට අරයි යන්න ඕන. ඒ කියන්නේ අවම මේ මට්ටමට ගේනවා. මෙතන තියෙන ජලය මෙතෙන්ට ගේන්න කරන්න ඕන අවම කාර්ය MgH. හරිද? එතන කරන්න ඕන අවම එක MgH. ඊට පස්සේ මෙතන තියෙන එකක් MgH තමයි. අපිට මේ තියෙන මුළු පරිමාව හොයාගන්න පුළුවන් නම් අයින් කරමු. ඒ පරිමාවේ මෙන්න මේ මැද මං කියන්නේ මේ ගානේ වෙන ගානක් ආවා. මෙන්න මේ මැද්දට තියෙන උසට අදාළව MgH ගන්න නම් හරියටම හරි. අය හදන්න දෙයක් නැහැ. හැබැයි මෙතන ගැටලුව තියෙන්නේ මේ මුළු පරිමාව අපිට හොයාගන්න කොච්චරද කියලා හොයාගන්න බැහැ. මෙතන තියෙන මුළු පරිමාව කොච්චරද කියලා හොයාගන්න බැහැ. මේ මුළු පරිමාව හොයාගන්න පුළුවන් නම් මෙතන මුළු ස්ථානේ හොයාගන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ මුළු ස්ථානේ මෙතන ඉඳන් මේ වෘත්ත කේන්ද්‍රය නම් මෙතෙන් ගලයන් තමයි කරපු කාර්ය හොයාගන්න ඕන. දැන් එහෙනම් එහෙම හදන්න බැහැ. එහෙනම් ඕකට කරන්න ඕන අවම ක්ෂමතාවය අහන්නේ තමයි 75ක කාර්යක්ෂමතාවය තමයි යෙදෙන්නේ. අපි හොයාගන්න ඕන ජලයේ මෙතන ඉඳන් මේ දක්වා අඩු කරනකොට කරපු කාර්ය ප්‍රමාණය මෙන්න මේ උස ප්‍රමාණයට අදාළව ජලයේ ඉවත් කරනකොට කරපු කාර්ය ප්‍රමාණය. එතන පොඩි ගැටලුවක් තියෙනවා පරිමාව නැති කේස් එකේ. ගියපු කාලය කොච්චරද කියන්නේ අපිට සීගුරන් ජලයෙන් පොම්පු කරා කාලය දීලා නැහැ. ඊට 75 ජමතයෙන් පොම්පේ මිනිත්තුවකට 4.5ක් ගන්නවා මීටර. මීටර ගණනෙට 4.5ක්. අපි දෙන්නත් මේකට හිතන්න වෙනවා මේක මිනිත්තුවක් තුළ තමයි ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒ කියන්නේ දැන් මේකෙදි අපිට මේ පරිමාව හොයාගන්න පුළුවන් නම් කිසි ගැටලුවක් නැහැ. ස්ථානයත් හොයාගත්තා පෙරපු කාර්ය කියන්නේ මෙන්න මේ වෘත්ත කේන්ද්‍රය. මේ පරිමාවේ වෘත්ත කේන්ද්‍රය මෙතෙන් අරන් ගියපු MgH. ඒක තමයි කරපු කාර්ය ප්‍රමාණය. දැන් කාර්ය ප්‍රමාණය මෙන්න මෙතනින් හොයන්න බැහැ. මොකද මේ දෙකේ පීඩනක් වෙනවා. අවස්ථාලේ පීඩනක් වෙනවානේ. ඒ නිසා ඊට පස්සේ සීඝ්‍රතාවයක් දීලා තියෙන නිසා අපිට ඕනනම් කාලය දීලා තිබ්බනම් එතනින් කාලය හොයන්න පුළුවන්. මේ කාලයත් එක්ක පරිමාව හොයන්න පුළුවන් කොච්චර පරිමාවක්ද කියලා. හැබැයි එතන කාලය දීලත් නැහැ. ඉහළට ජලය පොම්ප කරන සීඝ්‍රතාවය දීලා තියෙන නිසා 4.5ක් කියලා. මිනිත්තුවට 4.5ක් කියලා. මම හිතනවා මේක මිනිත්තුවක් තුළ ඉවර කරන්න. ඒ කියන්නේ මිනිත්තුවක් තුළ ඉවර කරා නම් ක්ෂමතාවය කියන්නේ ඒ මුළු කාර්යය ওই මිනිත්තුෙන් බෙදන්න ඕන. ඒ නිසා මම හිතනවා මිනිත්තුවක් තුළ ඉවර කරනවා නම් මිනිත්තුවක් තුළ ඉවත් කරන ජල ප්‍රමාණය ඉවත් කළ ජල ප්‍රමාණය ඝන මීටර 4.5යි. එහෙනම් මිනිත්තුවකදී ඉවත් කර
जाले इसका हम दे एक समान है ना आता रहता हम पहाड़ी के लिए में दा एक ऐने हारदास पांची किलोग्राम हारदास पांची मिनट तो हरी बात करूँ इतना प्रमाण है ये ना एवेला आ रही थी जैन मामी की परिमाप हो रहा था हारदास पांची है ना मैंने मेथड देने मैं कहाँ तरह है ना मैं कर आया है ना मेथड को हार ये ना कल कारे हारे बिजी देने एम जी ए एम के ना हारदास पांची है जी दहाई है एक चरण पहाड़ पासरा पहाड़ सिपाही पहाड़ आम देखा कितने इस साइड से देखा है अच्छे प्रमाण है इसके मैं तमाम कर पुकार है कार और विधिर गातो अभी तो किया नहीं ये तो है सब वहाँ कार ऐसे उठाया था मैं फोन पे दिखला दे है ना कार ऐसे उठा रहे सीट है सब वहाँ ही ना कार ऐसे उठा रहे सीट है सब वहाँ ही ना कार ऐसे उठा रहे अभी मेथनिंग कर प्रयोजन प्रतिदान यदि प्रधान वेड़ी अभी प्रयोजन प्रतिदान लगे එතකොට ප්‍රධානේ මං වොට් කියලා ගන්නම් වොට් වලින් කොච්චරද කියලා ක්ෂමතාවය ගන්නේ නැතුව මේ අපේ වාහනේ කෙලින්ම ක්ෂමතාවය නිසා මම මෙහෙම කරනවා මේ කාර්ය වෙනවා ඊට පස්සේ අපි ක්ෂමතාවය ගන්නවා මේ ප්‍රතිදාන ක්ෂමතාව ප්‍රතිදාන ක්ෂමතාව එන්නේ ඒ කියන්නේ 22000 නේ जिला बंदा जो मिनिना प्रतिदान क्षमता विधि महायासी विधि महाय प्रधान क्षमता पी के मेन उत्तर अरे नाम क्षमता है तीर हेत पहाय ना मेटे तून आई मेटे हाथर आए हाथर वाला मेटे हाथर होना देखे वा देखा है मेटे तून आए पी एक मेटे देना पी समान आए देखिए गुण करो हाथर पांदा हाय देखी में तुम्हें तुम्हारा तुलना हो देखे आने अतिरिक्त पांडा ना ही बिरादी पांडा है बोल आओ मुझे बता रहे पांडा है बोल उत्तर है तूने एक गाना नहीं बता किया ना ඒ කියන්නේ අපිට ওই දීලා තිබ්බ සමේත මේකෙදී අපිට හොයන්න බෑ ඒ කියන්නේ මෙතන තියෙන ඉගෝ ශක්ති වෙනස කියලා ගන්න බෑ මොකද ජලය ටික ටික අඩු වෙනවනේ මෙතන තියෙන ඉගෝ ශක්ති වෙනස කියලා ගන්නත් බෑ ඒනට අපි මෙතන තියෙන ඉවත් වෙච්ච ජල පරිමාව හොයන්න ජල පරිමාව හොයන්න මෙතන උස නම් අපි මීටර දෙකක් කියලා දැනගත්තら මේකේ හරස්තර වර්ගඵලය දැනගත්තේ නෑ එතකොට ගියු ප්‍රමාණය කොච්චරද කියලා හොයාගන්නත් බැහැ ඉස්සන්න
स्कंदे दानवानाम करपु कार्य प्रमाण एमजीएच के हदन पुरवा करपु कार्य प्रमाण एमजीएच के हदन पुरवा इतर करपु कार्य प्रमाण हुए ना दान नहीं थी सा गाने दी रखी बा मिनट वक्त तो लिवर कर स्कंदे हाथ रखना पास किया एक ना मांग ही तो मैं वैरी कर ला दिन मिनट वक्त तो है ना मिनट वक्त तो लिवर कर ना परिमाव गया ये परिमाव रा दाल ඒ වෙලාවේ ස්කන්ධය හොයාගන්න. පරිමදාන ස්කන්ධය හොයාගන්න. ස්කන්ධය දන්නේ නැත කාර්ය හොයාගන්න. කාර්ය හොයාගත්තොත් මේතුක් කුරුණේක ප්‍රතිදාන ක්ෂමතාවය. ඒ කියන්නේ අපිට ලැබෙන ප්‍රයෝජනවත් කාර්ය කොච්චරද කියලා. ඊට පස්සේ කාර්යක්ෂමතාවයේ තියෙන 75ක් කියලා තිබෙන නිසා කාර්යක්ෂමතාව කියන්නේ ප්‍රතිදානය. මේ අපිට ලැබෙන ප්‍රයෝජනවත් කාර්ය තමයි උඩට එන්නේ. මේ යොදන්න ඕනේ. මේ මෝටරේ එතකොට 30යි. ඒ කියන්නේ මේ මෝටරේ ක්ෂමතාවයේ සාමාන්‍ය 5000ක් වොට් එනකොට මෙච්චර ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඒ කියන්නේ 175 ලැබෙන්නේ. මෝටරේ. ඊටුව තමයි මේ මෝටරේ සද්ද ඇහෙනේ ඔය යෝගා. හරි. එතකොට එහෙනම් ප්‍රධාන ක්ෂමතාවය තමයි මෝටරේ ක්ෂමතාවය. ඒ නිසා අපිට එකපාරම මෙනු විදිහට දාන්න පුළුවන්. මෙතන ප්‍රතිදානය විදිහට කාර්ය දෙන්න පුළුවන්. එතකොට මෙතනත් කාර්ය මෙතනත් කාර්ය. प्रतिदान क्षमता मिथन क्षमता मिथन क्षमता है मैं प्रतिदान खार विधि खार विधि अरे देन पेपर एक करगण या नहीं करा।